රත්නපුරේ පැල් මඩුල්ල පැත්තට එදා වැස්ස පටන් ගත්තේ නිකම් වැස්සක් විදිහට නෙවෙයි. මුළු අහසම පොළවට කඩන් වැටෙනවා වගේ මහ මූසල විදිහට. හරියට අහසත් අඬනවා වගේ. වෙලාව හැන්දෑවේ 4-5 වුණාට පරිසරයේ තිබුණේ රෑබෝ වෙලා වගේ ඝන අන්ධකාරයක. මේ පැතිවලට වැස්ස අරුමයක් නොවුනට එදා වැස්සේ තිබුණේ හිතට බය හිතෙන જાතියේ අමුතුම හීතලක්. සුමිත් හිටියේ පතල් වාඩියේ ඉස්සරහා තියෙන පොඩි පිල්කඩ උඩ ගුලි වෙලා. වයස අවුරුදු 25ක් විතර ඇති කොල්ලෙක් වුණාට සුමිත්ගේ මූණේ තිබුණේ ජීවිතය ගැන මහා ලොකු බරක්. ඇස් දෙක යට කළු වෙලා කම්මුල් වල ගැහිලා ගමේ ඉන්න අසනීප අම්මට බෙහෙත් කරන්න සල්ලි හොයාගන්න තමයි මිනිහා මේ පතල් රස්සාවට ආවේ. මේක සිමියොම් මුදලාලිගේ පතලක්. සිමියොම් මුදලාලි කියන්නේ සල්ලි වලට ඕනම ජරා වැඩක් කරන හිතේ තෙතමනයක් ගෑවිලවත් නැති මනුස්සයෙක් කියලා ගමේ මිනිස්සු කියනවා. සුමිත් ඇහිලා තිබුණා. මොකද කොල්ලෝ තවම එළියේ ඇතුළට වරෙන්. අද නම් මේ වැස්ස පායන පාටක් නෑ. තොට හීතලා අල්ලලා ලෙඩ වුණොත් මට තමා පාඩුව. වාඩිය ඇතුලෙන් ඇහුනේ ගුණේ මාමගේ කටහඬ. ගුණේ මාම කියන්නේ මේ පතලේ අවුරුදු ගානක් තිස්සේ වැඩ කරන නාකි මිනිස්සෙක්. කොණ්ඩේ ඉතිලා හැම රැලි වැටිලා තිබුණට මිනිහගේ ඇඟේ තාම යකෙක්ගේ හයිය තියෙනවා. ඒ වගේම තමයි මේ පතලේ හැංගිච්ච යට ගියාව ගැන දන්න එකම මිනිසයා ගුණේ මාම විතරයි. දැන් මේ වාඩියේ ඉන්නේ ගුණේ මාමයි සුමිතුයි විතරයි. ගුණේ මාමේ මුදලාලි අද එනවා කිව්ව නේද පඩි බේරන්න? අම්මට බෙහෙත් ටිකක් යවන්න තිබුණා සල්ලි ටිකක් ලැබුණා නම්. සුමිත් ඇහුවේ බඩගින්නයි මහන්සියයි දෙකම හිර කරගෙන වාඩිය ඇතුළට එන ගමන්. ගුණේ මාමා බුලත් පිටක් හපහප හිටියේ. සුමිත්ගේ කතාවට මාමා සුසුමක් හෙළුවා. මිනිහාගේ ඇස්වල තිබුණේ බයක්. උඹ අලුත් හින්දා දන්නේ නෑ. හරියටම මීට සති 7කට කලින් මේ වාගෙම මූසල වැහි දවසක තමා පියසේන අතුරුදහන් වුණේ. පියසේන? ඔව්. පියසේන කියන්නේ උඹට කලින් මෙතන වැඩ කරපු මිනිස්සයා. හරිම අහිංසකයා. කාටවත් කරදරයක් නැති මිනිස්සෙක්. දවසක් මුදලාලි ඌව රෑ තනියම අර පරණ දෝනාවට එක්කාන ගියා. එදා අර මූසල 12 කට්ටඩියත් මුදලාලි එක්ක හිටියා. පහුවදා උදේ මුදලාලි කිව්වේ පියසේන හදිසියේ ගෙදර ගියයි කියලා. ඒත් පියසේනගේ ඇඳුම් බෑග් එක මුදල් පසුම්බිය සේරෝම තාම මයේ පෙට්ටගමේ තියෙනවා. ගෙදර යන මිනිහෙක් ඔය ඔක්කොම දාලා යයිද බං? ගුණේ මාමා වටපිට බැලුවේ කවුරු හරි අහගෙන ඉන්නවතෝ කියන සැකෙන්. මිනිහා යන්න ගියේ නෑ පුතෝ. මුදලාලියා ඌව බිල්ලට දුන්නා. මම දවසක් රෑ මගේ කන් දෙකෙන්ම අහගෙන හිටියා. අර 12 කට්ටඩියා මුදලාලි එක්ක කුටු කුටු ගානවා. ඌ මුදලාලිට කියවුවා මුදලාලි මේ පතලේ ලොකු මැණික් නිධානයක් තියෙනවා. ඒක ගන්න නම්
බහිරවයට නරබිල්ලක් දෙන්නම ඕන. හැබැයි හොඳට මතක තියා ගන්න. බිල්ල දීලා හරියටම සති 7ක් පිරෙන දවසේ රාත්‍රියේ නිධානේ ගොඩ ගන්න ඕන කියලා. ඉතින් කොළුවෝ ඒ සති 7 පිරෙන අන්තිම දවස අද තමයි. ගුණේ මාමගේ කතාව අහද්දී සුමිත්ගේ ඇඟේ මයිල් කෙලින් වුණා. රෑ බෝ වෙද්දී වැස්ස තවත් වැඩි වුණා. සුමිත්ට නිින්ද ගියේ නෑ. එයාගේ හිතේ තිබුණේ ගුණේ මාමා කියපු කතාව. එක පාරටම එයාට ඇහෙන්න ගත්තා චක චක ගාලා අමුතු සද්දයක්. පතල පැත්තෙන්. හරියට කවුරු හරි පොළව යට ඉඳන් උදැල්ලකින් පස් කපනවා වගේ සද්දයක්. මේ මාරේ කවුද පතලේ වැඩ කරන්නේ? ගුණේ මාමත් හොඳටම නිදි. සුමිත් ලාම්පුවත් අතට අරන් වාඩියේ දොර ළඟට ගියා. එළියේ ඝන අන්ධකාරේ. වැහි සද්දේ අස්සෙන් අර චකචක සද්දේ තාම ඇහෙනවා. ඒක එන්නේ අර වහලා දාලා තියෙන පරණ දෝනාව පැත්තෙන්. සුමිත් හිතුනේ මේක මුදලාලිගේ හොර වැඩක් වෙන්නේ නැති කියලා. කොල්ල හිමීට අඩිය තිය දෝනාව පැත්තට ගියා. පතලේ කට ළඟට යද්දී සද්දේ හොඳටම පැහැදිලි. ඒ විතරක් නෙවෙයි. පොළව යටින් එන හුළඟකුත් එක්ක අමුතු ගඳකුත් එන්න ගත්තා. හරියට දවස් ගාණක් පරණ වෙච්ච කුණු මස් ගඳක් වගේ. සුමිත්ගේ නහය හිර වෙලා ගියා ඒ ගඳට. සුමිත් පතල ඇතුළට එබිලා බැලුවා. අඩි 50ක් විතර ගැඹුරු වල ඇතුලේ මොකවත්ම පේන්නේ නැහැ. ඒත් එක පාරටම වල පතුලේ මඩ වතුර අස්සෙන් ලා නිල් පාට එළියක් මතුණා. ඒ එළිය මැද්දේ සුමිත් දැක්කේ හිත හිරි වැටෙන දසුණක්. කඳක් නැහැ, අත්පා නැහැ. මඩ වතුර උඩ තිබුණේ කඳක් නැති ඔළුවක් විතරයි. සුමිත්ගේ ඇඟම හිරි වැටිලා ගියා. කවුද එතන? සුමිත් නොදැනීම කෑ ගැහුණා. ඒත් එක්කම අර කඳක් නැති ඔළුව හිමිහිට කැරකිලා උඩ බැලුවා. ලාම්පු එළියට සුමිත් දැක්කේ මනුස්ස මූණක් නන් නෙවෙයි. ඇස් දෙකක් නැති, කට වටේ ලේ පෙරාගත්තු, හම දිය වෙලා ගිය විකෘති වෙච්ච මූණක්. ඒක සුමිත් දිහා බලලා කටකොනකින් අමුතු විදිහට hina වුණා. ඒ hinaවත් එක්කම මුළු පතලම දෙදරන්න ගත්තා වගේ වුණා. සුමිත් බය වෙච්ච පාර පස්සට වීසි වුණා. ලාම්පුව අතින් ගිලිහිලා පතල ඇතුළට වැටුණා. ඈබල බල්ල! තෝ මොකද මෙතන කරන්නේ? පිටිපස්සෙන් ඇහුණ ගොරෝසු කටහඬට සුමිත් ගැස්සිලා ගියා. හැරිලා බලද්දී සිමියෝ මුදලාලි. මිනිහගේ අතේ ලොකු ටෝච් එකක්. වැස්සට තෙමිච්ච කළු පාට රේන්කෝට් එකක් දාගෙන මිනිහා සුමිත් දිහා බලන් හිටියේ යකෙක් වගේ. මුදලාලි තනියම නෙවෙයි. එයාගේ පිටිපස්සෙන් තව මිනිසෙක් හිටියා. කොණ්ඩේ බැඳපු කර වටේටම සුර දාගත්තු ඒ මිනිසයා වෙන කවුරුවත් නෙවෙයි අර 12 කට්ටඩියා. මුදලාලි අර වල ඇතුලේ. සුමිත් වචන ගලප ගන්න බැරි වුණා. මුදලාලි හිතුවේ සුමිත් අර මැණික දැක්කා කියලා. කට වහපන්. තෝ මොකවත් දැක්කේ නෑ. දැනගනින්. තෝ මේවා කාට හරි කිව්වොත් තෝවත් වලපල්ලට යවනවා. මුදලාලිගේ කටහඬේ තිබුණේ මරණ බයක් ඇති කරන තරම් සැරක්. ඒ වෙලාවෙම මුදලාලි වාඩියේ හිටපු ගුණේ මාමටත් කතා කළා. ගුණේ මාමා දුවගෙන ආවේ බාගෙට නිින්දෙන්. දැන් වැඩ කරන්න ඉන්නේ සුමිතුයි ගුණේ මාමයි විතරයි. අද රෑ මේ වැඩේ ඉවර කරන්න ඕන. අද රෑ 12 පණින්න කලින්
අර දෝනාවේ වතුර හිස් කරලා ඉල්ලම ගන්න ඕන. නැත්තම් තොපි ඔක්කොම ඉවරයි. මුදලාලි කෑ ගැහුවා. මුදලාලි මේ මහ වැස්සේ පතලට බහින එක මරාගෙන මැරෙන වැඩක් නේ. අනික අද දවස හරි නෑ. ගුණේ මාමා බැගෑපත් වුණා. තොට මම කියන දේ තේරෙන්නේ නැද්ද නාකියා? මට ඕන අදම මේක ගන්න. අරෝ කියන විදිහට අද රෑ 12 පැන්නොත් මට මේක කවදාවත් ගන්න ලැබෙන්නේ නැහැ. මුදලාලි කට්ටඩිය දිහා බලලා කිව්වා. කට්ටඩිය හිටියේ හොඳටම බය වෙලා වගේ. මිනිහා සැරින් සැරේ අහස දිහා බලනවා. කරන්න දෙයක් නැතිකමට සුමිතුයි ගුණේ මාමයි වැඩේට බැස්සා. මෝටරේ ස්ටාර්ට් කරලා වතුර අදින්න ගත්තා. වැස්ස තවත් වැඩි වුණා මිසක් අඩු වුණේ නැහැ. විනාඩි ගාණක් යද්දී පතලේ වතුර ටික ටික අඩු වුණා. බෑ පියව් විගහට පහලට. බෑලා ඔය මඩ අයින් කරපියව්. මුදලාලි උඩ ඉඳන් කෑ ගැහුවා. සුමිත් ගැහි ගැහි පතලේ ඉනිමග දිගේ පහලට බැස්සා. එයාගේ පස්සෙන් ගුණේ මාමත් බැස්සා. පතල පතුල හරියට සොහනක් වගේ. අමුතු හීතලක් එක්ක කුණු ගදක් එනවා. සුමිත් උදැල්ල අරන් මඩ කපන්න ගත්තා. එයාගේ හිත ගැහෙනවා. අර කලින් දැකපු යක්ෂයා ආයෙත් එයිද? තකස් ගාලා උදැල්ල මොකකදෝ හයිය දෙයක වැදුනා. සුමිත් හිමීට මඩ අතින් අයින් කළා. එයාගේ ඇස් උඩ ගියා. එතන තිබුණේ මැණික් කැටයක් නෙවෙයි. මඩේ එරිලා තිබුණු පරණ වෙච්ච ලේන්සුවක් සහ මිනිස්සෙගේ අතක ඇටකටු වගේක්. දෙවියනේ මේ පියසේනගේ ලේන්සුව. ගුණේ මාමා කෑ ගැහුවා. මුදලාලි මෙතන තියෙන්නේ ඉල්ලමක් නෙවෙයි මිනියක්. මේ කතාව ඇහුණ ගමන් උඩ ඉඳන් බලන් හිටපු මුදලාලිගේ ඇස්වලට පෙනුනේ වෙනම දෙයක්. මුදලාලිට අර ඇටකටු ගොඩ පෙනුනේ නිල් පාටට දිලිසෙන පොල් ගෙඩියක් තරම් විශාල අගනා නිල් මණිකක් විදිහට. යකෝ ඔය තියන්නේ බඩු. ගණින් ඕක අතට. ගණින් යකෝ. මුදලාලි උඩ ඉඳන් පිස්සුවෙන් වගේ කෑ ගැහුවා. මොනව ගන්නද මුදලාලි? මෙතන තියෙන මිනි ඔලුවක්. සුමිත් බයෙන් වෙවුල එහෙම කිව්වා. තොට පිස්සු දෙයක්ෝ. තෝක හොරකම් කරන්න නේද හදන්නේ? අයින් යන් එතනින්. නැගපන් උඩට. මම බහිනවා. මුදලාලි ඉවසිල්ලක් නැතුව ඉනිමග දිගේ පහලට බැස්සා. සුමිත්ට උඩට යන්න කියලා තල්ලු කරපු මුදලාලි අර මඩ ගොඩ ළඟ දන ගහගත්තා. එයාගේ ඇස්වලට තාම පේන්නේ නිල් පාටට දිලිසෙන මණික. මගේ වස්තුව මේක මගේ. මම මේකට සති 7ක් බලන් හිටියා. අවුනා අන්තිමේදී අහුණා. මුදලාලි අත් දෙකම මඩේ ඔබලා අර දිලිසෙන දේ එළියට ඇදලා ගත්තා. මිනිහා ඒක මූණට ලං කරගෙන hina වුණා. බලපන් මේකේ ලස්සන. කෝටි ගාණක් වටිනවා මේක. ඒත් සුමිත්තයි ගුණේ මාමටයි පෙනුනේ වෙන දෙයක්. මුදලාලි ආසාවෙන් තුරුළු කරන් ඉන්නේ මණිකක් නෙවෙයි. මඩ ගෑවුණු දත් විරිත්තපු හිස් කබලක්. එක පාරටම පතල ඇතුලේ අමුතු හුලඟක් කමන්න ගත්තා. මුදලාලිගේ අතේ තිබුණු නිල් එළිය ටික ටික නැති වෙලා ගියා. ඒ වෙනුවට එතන ඉතුරු වුණේ පියසේනගේ ඔළුව. ඒ හිස් කබලේ ඇස්වල වලවල් දෙක ඇතුලෙන් රතු පාට ගිනි පුපුරු දෙකක් පත් වුණා. මුදලාලිට කෑ ගැහුණා. ඒත් පරක්කු වැඩි.
උඹ මගේ ජීවිතේ ගත්තා. දැන් මම උඹේ ජීවිතේ ගන්නවා. මගේ බිල්ල මට දීපන්. පොළව යටින් ආව ඒ භයානක කටහඬ මුළු රත්නපුරයටම ඇහෙන්න ඇති. මුදලාලිගේ අතේ තිබුණු හිස් කබල එක පාරටම පණ ලැබුවා වගේ වුණා. මඩ අස්සෙන් මතුවෙච්ච අර විකෘති කළු සෙවණැල්ල, ඒ කියන්නේ පියසේනගේ යක්ෂ ආත්මය මුදලාලිගේ බෙල්ලට පැන්නා. ඒක නිකම් පහර දීමක් නෙවෙයි. අර විකෘති මූණ මුදලාලි දිහා බලලා කට ඇරියා විතරයි. මුදලාලිගේ ඇඟට කවුරුවත් අත තිබ්බේ නැහැ. හැබැයි නොපෙනෙන අතකින් වේගවත් පාරක් වැදුනා වගේ මුදලාලිව හුලඟට විසි වෙලා ගිහින් පතලේ කළු ගල් බිත්තිය වැදුනා. දඩෝන් ගාලා මුළු පලාතම දෙදරන සද්දයක් ආවා. මුදලාලිගේ කොඳු ඇට පෙළ කැඩෙන සද්දේ ඒ වෙලාවේ සුමිත්ට හොඳටම ඇහුණා. මිනිහා එතනම මඩගොඩේ පණ නැතුව ඇදගෙන වැටුණා. දුව පල්ලා, උඩට නැගපල්ලා. ගුණේ මාමා කෑ ගැහුවා. සුමිත් ගුණේ මාමව ඉස්සර කරගෙන ඉනිමකට පැන්නා. ඒ වෙලාවේ උඩ ඉඳන් මේ ඔක්කොම බලන් හිටපු කට්ටඩියා හොඳටම බය වුණා. දෙයි හාන්දුරුවනේ, සති හතේ බිල්ල වැරදුනා. යකා කුපිත වෙලා. කට්ටඩියා ආපහු හැරිලා දුවන්න හැදුවා. ඒත් දෛවය ඌට නිකම්ම පැනලා යන්න දුන්නේ නැහැ. ධාරානිපාත වැස්සට දිය වෙලා තිබුණු පතල කටේ තිබුණු පස් කණ්ඩිය එක පාරටම නාය යන්න පටන් ගත්තා. කට්ටඩියගේ කකුල ලිස්සුවා. බුදු අම්මෝ මාව බේරගනියෝ කියලා කෑ ගහගෙනම කට්ටඩියා පතල ඇතුළට වැටුනේ හරියටම මුදලාලි වැටිලා හිටපු තැනටමයි. ඊළඟ තප්පරේ අහස දෙතරන්න අකුණක් ගැහුවා. පතලේ උඩ තිබුණු විශාල පස්කන්ද ගල්මුල් එක්කම පතල ඇතුළට කඩන් වැටුණා. සුමිතුයි ගුණේ මාමයි අන්තිම මොහොතේ ඉනිමගෙන් උඩට පැනලා බිම දිගේ පෙරලිලා ගියේ නූලෙන් ජීවිතේ බේරගෙන. විනාඩි ගාණක් ඇතුළත අඩි 50ක් විතර ගැඹුරු පතල සම්පූර්ණයෙන්ම පස් වලින් වැහිලා ගියා. මුදලාලිත් කට්ටඩියත් අර සාපලත් ඉල්ලමත් පියසේනගේ යක්ෂ ආත්මයත් සතහටම පොළවට යට වුණා. පහුවදා උදේ එතන තිබුණේ නිකන් මඩ වගුරක් විතරයි. වැස්ස පායලා තිබුණා. ගමේ මිනිස්සුයි පොලිසියයි ඇවිත් හැරුවට කාගේවත් මිනිහක්වත් හම්බුනේ නැහැ. සුමිත් එදාම ගමෙන් ගියා. එයා ආයි කවදාවත් රත්නපුරේ පැත්තේ පස් පෑගුවේ නැහැ. හැබැයි අදටත් රත්නපුරේ පැත්තේ පතල්කාරයෝ දන්නවා තණ්හාවට බිලිවෙච්ච උන්ගේ ආත්ම තාමත් ඒ පස් යට දුක් විඳිනවා. පියසේන තාමත් එයාගේ ඉල්ලම රකින්නවා.